මෙන්න දැන් ලැබුණු පුවතක්. අද මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි සියලුම ඉන්ධන වර්ගවල මිල ඉහළ දැමීමට ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව තීරණය කර තිබෙනවා. ඒ අනුව ඔක්ටේන් 92 වර්ගයේ පෙට්‍රල් ලීටරයක් රුපියල් 24කින් ඉහළ නංවා ඇති අතර එහි නව මිල රුපියල් 317ක් වනවා. ඔක්ටේන් 95 වර්ගයේ පෙට්‍රල් ලීටරයක් රුපියල් 25කින් ඉහළ නංවා ඇති අතර එහි නව මිල රුපියල් 365ක් වනවා. ඊට අමතරව ලංකා සුදු ඩීසල් ලීටරයක් රුපියල් 22කින් ඉහළ නංවා ඇති අතර එහි නව මිල වන්නේ රුපියල් 303ක්. ලංකා සුපර් ඩීසල් ලීටරයක් රුපියල් 24කින් ඉහළ නංවා ඇති අතර එහි නව මිල රුපියල් 353ක් වනවා. භූමි තෙල් ලීටරයක් රුපියල් 13කින් ඉහළ නංවා ඇති අතර එහි නව මිල රුපියල් 195ක් බවයි ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව සඳහන් කළේ. එම පුවත නැවතත්.